හලෝ YouTube යාළුවනේ අද අපි ඇවිල්ලා ඉන්නේ ඇමරිකාවේ ඔරිගන් කියන ප්‍රාන්තයේ තියෙන චීස් හදන චීස් ෆැක්ටරියක් බලන්න. මේකට කියන්නේ Tillamook Creamery කියලා. Tillamook වල තියෙන Tillamook කියලා තියෙන මූදායින්ට කිට් වෙන තියෙන පැත්තක්. ඒකේ තියෙන චීස් හදන ෆැක්ටරියක් තමයි මේක. මේ තමයි මේ චීස් හදන කට්ටිය. මේගොල්ලෝ තමයි චීස් හදන ඔරිගන් කිරි දෙන්නේ. මෙතන නම් මේ තියෙන දැන් චීස් හදලා මෙතන අවුට්ලට් එකක් තියෙනවා සේල්ස් අවුට්ලට් එකක්. කැලියම මෙතන ඇවිල්ලා නම් ගන්න පුළුවන් ෆ්‍රෙෂ් බඩු ෆ්‍රෙෂ් චීස්. මෙන්න මෙහෙම තමයි මේක තියෙන්නේ. මේක පොඩි ෆැක්ටරි එකක් මේක. මේ ලස්සන ෆැක්ටරි එකක් මේක. බලමු ඇවිදගෙන යමු බලන්න මොකද කියන්නේ කියලා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ මේ ඇමරිකානු ගවයින්ගෙන් ගන්න කිරි. මේ පැති වල ඉතින් එකතු කරන කිරි වලින් තමයි මෙහි ඉන්න ෆාමර්ස්ලා මෙහි ඉන්න ගොවි මහත්තරු හදන අපි මේ දෙන්න එනකොටත් ගොඩාක් තිබ්බා මේ ෆාම්ස් ගොඩාක් ඒතෙන් වලින් එකහු කරන කිරි තමයි මෙතන තියෙන්නේ. ඒගොල්ලෝ ෆාම් ලෑන්ඩ් වල හදන මේ ගවයින්ගෙන් ගන්න කිරි. මේ ඉන්චුටි පැටියෙක් නේ. හලෝ බේබී. මේ ඉන්නේ හරි මේගොල්ලෝ නම්බර් කරලා මේගොල්ලෝ හරියට ඔක්කොම මොනිටර් කරනවා. මෙහෙම තමයි මේගොල්ලන්ට කෑම දෙන්නේ. හොඳ කෑම වර්ග. මේ හයි ක්වොලිටි කෑම තමයි දෙනවා කියලා තියෙන්නේ. කෝන් ඒ වගේ තමයි ග්‍රාස් විටමින් ಜಾති තව මිනරල් එහෙමත් ඇඩ් කරනවා ඉතින්. ඒක තමයි මේගොල්ලන්ගේ කෑම වට්ටෝරුව. මේක තමයි ඉතින් මේ ගවයින් හදන්නේ. මේ තියෙන ෆාම් එකක් ඇතුලේ ගත්ත ෆොටෝ එකක්. මේ තමයි ගවයෝ හොදන එක. මෙන්න මෙතන ඉන්නවා කිරි දෙන කිරි එළ දෙන. කිරි ගවයෙක්. මේ කිරි ගන්න මැෂින් එකක් තියෙන මේ. මේක උන් අපිට කන්ට්‍රෝල් කරලා ගන්න හැටි පෙන්නනවා. මේ හොඳට කිරි තියෙන හොඳ වැස්සියෙක්. මේක තමයි ඉතින් කිරි හදන ෆාම් එක. යන් ඇවිදගෙන අද මේ වෙලාවට එන ගොඩක් සෙනග ඉඳලා දැන් ගොඩක් කට්ටිය ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේකට කියන්නේ අපි ඉස්සලා කිව්වේ මේ Tillamook Creamery. ඊට පස්සේ මෙන්න මෙතන ඉඳන් තමයි මේ පටන් ගන්න. අපිට මේ වීදුරු දාලා මේගොල්ලෝ තියෙනවා මෙතන බලන්න යන පුළුවන් විදිහට. මෙන්න මෙතන තමයි ඉස්සලා මේ තමයි අංක 1. මෙතන තමයි කිරි ඉස්සලාම එන්නේ. මේගොල්ලෝ කියන විදිහට මේ ෆැක්ටරි එක හදලා තියෙන්නේ 1949. මෙන්න මේ ಜಾති හතර තමයි කිරි වලට එකතු කරනවා කියලා තියෙන්නේ. Cultured milk, enzymes, antino and salt. ලුණු ಜಾති. ඕවා තමයි එකතු කරන්නේ. ඊට පස්සේ මේ කරන හැටි තමයි මෙතන මේ පෙන්ලා තියෙන්නේ. මිල්ක් හදන process එක. කිරි රාත්තල් 10ක් එකතු වුණාම තමයි චීස් රාත්තල් එකක් හැදෙන්නේ. 10ට එකක් නේ. ඊට පස්සේ අර තමයි ඇතුළ. මේ තමයි කිරි ඇවිල්ලා තැම්පත් වෙලා අර ingredients එකතු වෙලා කලවම් වෙලා කිරි හැදෙන්නේ process එක පටන් ගන්න. මේ stainless steel tubes දිගේ තමයි කිරි එන්නේ. stainless steel කියලා කියන්නේ හොඳ පිරිසිදු කියන්නේ ඒවා මල බැදෙන්නේ නැහැ. ඒකින් හින්දා ඇතුළ පයිප් ඇතුළ හොඳට තියෙන මලකඩ නොකා. මෙතන තමයි ඉතින් හැදෙන්නේ ආරම්භය. මේගොල්ලෝ කියන විදිහට මේ තියෙන මේ 8 stainless steel cooking wax මේවා එකතු මේ 8ක් මෙතන තියෙනවනේ දැන් මේ ලොකු ටැන්ක්ස් වගේ තියෙන සිලින්ඩර්ස් වගේ මේ ස්ටේන්ලස් ස්ටීල් වලින් හදපු ඒ ඇතුළේ තමයි මේ process එක වෙන්නේ. ඔයාලා කියවන්නකෝ. ඔයාලා එහෙම ඉස්සර කියවන්න මම මේක අල්ලන් ඉන්න කැමරා එක. මෙන්න මේක තමයි චීස් මේක කරනවා කියලා කියන්නේ. මේ තියෙන්නේ. තමයි process එක. මේ ඉතින් ෆැක්ටරි එක ඇතුලේ. දැන් අද නම් මේගොල්ලෝ වැඩ නැහැ වැඩ නවත්තලා තියෙන්නේ. ඒකින්ද අපිට බලන්න වෙන්නේ නැහැ. අද අපි එනකොට වැඩ දවසේ වැඩ අවසන්. හෙට අනිද්දා ඇමරිකාවේ නිමාඩු දවසක් හින්දා අද වැඩ නවත්තලා. මෙන්න මෙතන තමයි මේ ඇතුලේ තියෙන ටැන්ක්ස් වල ඇතුලේ තියෙන ඇතුලේ වෙන දේ තමයි පෙන්වන්නේ. මේ පෙන්ලා තියෙන මේක ටැංකියක් කැපැසිටි එක තමයි ගැලුම් 6220ක්. ඒ කියන්නේ රාත්තල් නම් කිරි රාත්තල් 53500ක්. ඒ බ්ලේඩ්ස් කරකවුනහම තමයි මේ process එක start වෙන්නේ. ඊට පස්සේ මේක තමයි process එකේ තුන්වෙනි අදියර. stages by stages යන්නේ. ඊට පස්සේ process has many steps. ගොඩක් මේ පියවරවල් තියෙනවා මේකේ කෙරෙන. දැන් මේක 2 3 4 කියලා තියෙනවා. හිමින්සර කියවන්න ඔබ බලන්න වීඩියෝ නවත්තලා වුණා. ඒතර ඕගොල්ලන් බලාගත්ත හැකි. මම මේක තාම කියුවේ නෑ. මේක වහන්න ඉස්සෙල්ලා මට මේ වීඩියෝ කරන්න ඕනේ හින්දා. ඊට පස්සේ අර ඔක්කොම කන්ට්‍රෝල් වෙන්නේ මැෂින්ස් වලින්. මේ කිරි මේකෙන් මේගොල්ලෝ වහලා ගියාට මෙතන කීප දෙනෙක් ඉන්නවා මොනිටර් කරන්න. නමුත් process එක යනවා. දැන් මොකද අද ඇවිල්ලා හෙට වැඩේ පටන් ගන්නකොට කිරි තියෙන හැදිලා තියෙන පැයක හින්දා continuously යනවා ඔක හැදියාදී. මේ තමයි චාඩර් මාස්ටර්. මේක ඇතුළේ තමයි චීස් හදන චාඩර් මාස්ටර් කියලා කියන්නේ. ඇතුළේ හදන process එක. ඉතින් මේ හරි simple process එකක් තියෙන්නේ ඉතින්. මේ තමයි ඊළඟ ස්ටේජ් එක. 4 වෙනි අධ්‍යයක.
මේකේ වෙන දේ තමයි මේ තියෙන්නේ මෙතන. මෙතන මෑන් ඉන්පුට් එකකුත් තියෙනවා. මේගොල්ලෝ මේ කලවම් කරන මේව එකක්. අද මේ තියෙන ලොකු බේසින් එකක්. ඒ බේසින් එකට ආපුවාම කලවම් කරන එක දැන් මේ වෙලාවේ වෙන්නේ නැහැ ඒක. ඒ කියන්නේ දැන් එතන ඒගොල්ලෝ වැඩි නවත්තලා තියෙන්නේ. අර උඩ තියෙන පයිප්ස් දිගේ තමයි ස්ටේන්ලස් ස්ටීල් පයිප් ඒවා පෙලක් ඒවා සීල් කරලා තියෙනවා මේ ඉන්සුලේෂන් දාලා ඒව හරහා තමයි කිරි යන්නේ. ඕක තමයි වැඩේ ඉතින්. මේ වෙනකොට ඉතින් ගොඩක් කිරි හදලා ඉවරයි. ඊට පස්සේ මේ ඊළඟ අදියර පස්වෙනි අදියර මෙතනකොට ඉතින් ඔක්කොම වැඩ ඉවරයි. මෙතනදි කරන්නේ මේ ලුණු එකතු කරනවා මේගොල්ලෝ සෝල්ට් ඇඩ් කරනවා. මේගොල්ලෝ කියන විදිහට ලුණු රාත්තල් 165ක් දානවා සෑම කිරි රාත්තල් 53500 කර එක ටැංක් එකකට රාත්තල් 165ක් දානවා කියන එක කියන්නේ මේගොල්ලෝ. කියන්නේ ගොඩාක්ම ලුණු එකතු කරන්නේත් නැහැ. මේ තමයි process එක ලුණු එකතු කරන process. මේගොල්ලෝ කියන විදිහට ලුණු විතරයි වැඩිපුර ඇඩ් කරන්නේ. අනිත් ඔක්කොම fresh milk. අරව තමයි salt එන්නේ. salt ඇවිල්ලා එකතු වෙනවා ඉතින්. inside the salt මෙතින් මේ salt add වෙන machine එක අර තියෙන අර machine එක pipes දෙකේ ඇවිල්ලා කිරි එක යනකොට කිරි එකට mix වෙනවා. නිකන් spray කරනවා වගේ. ඊට පස්සේ අර blades වලින් කරකවන. ඒතර තමයි කැලත් හොඳට කැලත් එන්නේ. ඊට පස්සේ තමයි here comes the cheese. ඊට පස්සේ මෙතන cheese එනවා. ඔන්න cheese එනවා. cheese. සනනේ. බලමු මත පොඩි මූවි එකකුත් යනවා. හැබැයි මූවි එක පටන් ගන්නකොට පටන් අරන් තියෙන්නේ. බලමු චුට්ටක් මූවි එක මොකද කියන්නේ කියලා. මෙන්න මේක තමයි චීස් හදන හැටි process එක. wow. මේකේ අයිස්ක්‍රීම් හදන තැනකුත් තියෙනවා. දැන් මේ ෆැක්ටරිය මෙතන හදන්නේ චීස් විතරයි. තව යපත් තියෙනවා අයිස්ක්‍රීම් හදන අය. ලව්ලි අයිස්ක්‍රීම්. මෙන්න මේක තමයි මේක ෆැක්ටරි එක ඇතුළට එන තැන. අපිට මෙතන අයිස්ක්‍රීම් කන්න පුළුවන්. රස චීස් fresh Tillamook අයිස්ක්‍රීම්. මේගොල්ලෝ හොඳට ක්වොලිටි එක මේන්ටේන් කරනවා. අසයිතනවා දැක්කම නේ. આવොත් එමෙ ළඟ ගිහලා කන්න. ඊට පස්සේ දැන් අර එහා පැත්තේ මේ අපි උඩ බ්‍රිජ් එකක් වගේ ඉන්නේ. එතකොට මේක යට බෙල්ට්ස් කන්නේ බෙල්ට්ස් දිගේ තමයි මෙතෙන්ට මේ එන්නේ. දැන් නම් වැඩ ඉවරයි. මේ ඔක්කොම වැඩ ඉස්සර මේ බෙල්ට් තාම කැරගෙනවා. මොකද දැන් process එක නවත්තලා ඒගොල්ලෝ ගෙදර යන්න හින්දා ටික තමයි ප්‍රොඩක්ෂන් එක අඩු කරගෙන යන්නේ. දවසේ ප්‍රොඩක්ෂන් එක. මෙතන මේ ඊට පස්සේ process එකේ යන්නේ ඉදිරි පියවර තමයි තියෙන්නේ. මේ පොඩි මේ ඔක්කොම මේ දැන් මේ වෙනකොට නවත්තලා තියෙන්නේ. අර බලමු ආයෙ මිල්ක් අර පටන් ගන්නවා කියන්නේ. Tillamook is back with Watch Gems Volume 2, Slices of Summer, with songs like Cheese. Watch Gems is not sold in stores, but Tillamook Slices are. Tillamook is back with Watch Gems Volume 2, Slices of Summer, with songs like කනවනම් කන්න Tillamook Cheese and Ice-Cream. ටිකටක් වෙලා යයි වගේ පටන් ගන්න. Here we go. මෙන්න මේගොල්ලෝ තමයි මේ වැඩේට සහයෝගය දෙන්නේ. අපි එනකොටත් මේක ලොකු ට්‍රක් එකක් ගියා. මේ ට්‍රක් වලින් තමයි කිරි ගන්නේ. හිතන්න බලන්න කොච්චර ගවය ගොඩක් ඕනද කියලා මේ කිරි ගන්න. මෙන්න මේ process එක යනවා. මේ කියලා තියෙන ඉංග්‍රීසියෙන් එතකොට ඔයාලට කී හැකිනේ. කොහොමද වෙන්නේ කියලා. අර මේ හැපැත් මම ඔයාලට ඉස්සෙල් පෙන්නන අන්න එක තමයි මේ තියෙන මේගොල්ලෝ වීඩියෝ එකේ දාලා තියෙන්නේ. මේගොල්ලන්ගේ වීඩියෝ එක මම වීඩියෝ කරනවා. ඊට පස්සේ කැලි වලට කැපෙනවා, පෙට්ටි වලට යනවා. ගොඩක් ඒවා ඉතින් අර ටැන්ක්ස් ඇතුලේ සිස්ටම් එක මේ process එක සිස්ටම් මේ වෙන්නේ. ඉතින් ඒක මෙතනින් නම් අමාරුයි බලන්න තියෙන්නේ. මෙන්න මෙහෙම තමයි මම පෙන්වු ඉස්සෙල්ලා මෙන්න මෙතන තමයි අර බෙල්ට්ස් ටික තියෙන්නේ. මේ බෙල්ට්ස් එකේ කැරගිලා තමයි ගලින්ම ට්‍රක්ස් වලට යන්නේ හැපැත්තේ. ඔන්නෝක තමයි චීස් හදන ක්‍රමය. මේ බෙල්ට් එක දිගේ මේ පැකට් කරපු චීස් ලොකු පැකට් ට්‍රක්ස් වලට ගෙනියන විදිය. මොකද පල්ලෙහාන තියෙන මේක මෙතන ඉඳලා ට්‍රක්ස් නවත්තන ට්‍රක් ස්ටේෂන් එකේ තියෙන උඩ එතෙන්ට යන විදිය තමයි තියෙන්නේ. මේක නෙවෙයි බෙල්ට්ස් තියෙන්නේ. මේක එක ස්ටේජස් ප්‍රොඩක්ෂන් එකේ.
මේක ලොක්කම අපිට බලන්න පුළුවන් විදිහට ලස්සන හදලා තියෙනවා මෙතන. මේකට කියන්නේ ඔක්ටොපස්. මේකෙදි වෙන්නේ අර චීස් පැකට් වැකියුම් සීලින්. වැකියුම් සීල් වෙන එක තමයි මෙන්න මේකේ වෙන්නේ. මේක කරකි මේ තියෙන්නේ ලස්සනනේ. මෙන්න මේකෙන් තමයි චීස් ටික වැකියුම් සීල් කරන්නේ. එතකොට ගානට හිර වෙලා තියෙන අතුලට බැක්ටීරියා වෛරස් අනම්මන විස බීජ යන්නේ නැතුව යන විදිහට තමයි හැදෙන්නේ ඒක. මෙන්න මෙතන ඊට පස්සේ ඉතින් වැඩේ ඉවරයි. හරිද? රැපින් වෙලා බෑගේජ්. එච්චර තමයි ඉතින් පැක් කරනවා. එච්චර තමයි චීස් ප්‍රොසෙස් එක. දැන් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ගෙදර වත්තේ ගවයෙක් හදලා ඒ ගවයාගෙන් කිරි අරගෙන පොඩියට චීස් හදන්න. දන්නවනේ කරන හැටිනේ. මේ මෙච්චර ලොකුවට කරන්න ඕනේ පොඩි ප්‍රමාණයක් කරගත්තයි නේ. ගෙදර හරකෙක් හදලා මේ ඒ හරකගෙන් කිරි අරගෙන ඊට පස්සේ චීස් හදන්න පුළුවන්, අයිස්ක්‍රීම් හදන්න පුළුවන්, ගේ වටේ කට්ටියට නිකන් දෙන්නත් පුළුවන් නේ. එහෙම නැත්නම් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට දෙනවා චීස් කණ්ඩත් හම්බුනා මේ. හරි. චීස් 3ක් ಜಾති හම්බුනා නිකන් දෙනවා කණ්ඩේ කියලා. ඉතින් මේක එකක් නේ Tillamook cheese, එතකොට Tillamook medium cheddar cheese ඊළඟට මට මේ 3ක් දුන්නා. ඒගොල්ලෝ 3ම දීලා 3ම ටේස්ට් කරලා බලන්න කියලා. ඔන්න ඔක තමයි cheese කතන්දරේ. cheese. මෙන්න මෙතෙන් තමයි ඊට පස්සේ ඔක්කොම මේ දැන් normal production එක යනවා නම් මෙතෙන් තමයි මම හිතන්නේ ඔක්කොම ඩීබැග් මොකක්ද දෙන්නේ කියලා මට හරියට හිතා ගන්න බෑ මෙතන. මොකද අද මේගොල්ලෝ වැඩ නැහැ නේ මෙතන. ඒකින්ද මම මෙන්න මේක බලන්නම් මේක බලලා කියවලා තේරුම් ගන්න. robotics arms තමයි මේකේ පාවිච්චි කරන්නේ මේකේ robotics arms use කරනවා ඔක්කොම automated කරලා තියෙන්නේ process එක automated යනවා කීප දෙනෙක් ඉඳන් monitor කරනවා. මේක තමයි මේ cheese behind the wall මේ cheese pack කරලා තියෙනවා. පස්සේ මෙතන තියෙනවා cheese ඔන්නම් cheese කන්න පුළුවන්. ලස්සන ෆැක්ටරි එකක් ඉතින් මේ වෙලාවේ කොහමහලා ගිහිල්ලා අතන තියෙනවා cheese ඔන්නම් මේ ඔය ඕන කෙනෙකුට කන්න පුළුවන්. කියවන්නකො ලස්සට හදා තිනවානේ මේ අර ඉස්සෙල්ලා මම පෙන්නපු process එකම ගානට මේගොල්ලෝ මේ කරන හැටි පෙන්ලා තියෙනවා ඕන කෙනෙකුට වීඩියෝ කරන්න එපා අරකයි මේකයි කියලා මොකුත් නෑ කැමති කෙනෙක් වීඩියෝ කරලා කැමති විදිහට කරන්න කියලා තමයි මේගොල්ලෝ කියන්නේ ඒ වගේ ගොඩක් සපෝට් අපි ගොඩක් කන්නේ ඇමරිකාවේ Tillamook cheese තමයි කන්නේ හරි රසවත් මේක මෙන්න මෙතන මේ තමයි මේ ප්‍රී තියන්නේ ගන්න කියලා ඕන කෙනෙකුට කියලා ගත්තා. හරි එහෙනම් thank you එනං බයි. ආයි පස්සේ හම්බෙමු මේ වගේ වීඩියෝ එකකින්.